වෙනකොට ප්‍රංශයට පුළුවන් වුණා 7 වෙනියට ලෝකයේ විශාලතම ආර්ථිකයකට හිමිකම් කියන්න. මේ තැනට ප්‍රංශයේ ගේන්න එයාලගේ ඇග්‍රිකල්චරල් සෙක්ටර් එකත් ඉමහත් දායකත්වයක් ඒගොල්ලන්ට ලබා දීලා තියෙනවා. ඔයගොල්ලෝ දන්නවද දන්නේ නැහැ. ප්‍රංශය තුල වගා කළ හැකි ඉඩම් තියෙනවා අක්කර මිලියන 74ක් විතර. ඒ කියන්නේ හෙක්ටියාර් වලින් ගත්තොත් මිලියන 30ක් වගේ. හිතන්න ඉතින් මේගොල්ලෝ කොච්චර වගා කරනවද කියලා. මේ අතර සමහර ෆාම් තියෙනවා සාමාන්‍ය ජනතාවට ඒකට ගිහිල්ලා ඒකේ තියෙන පළතුරු එළවලු මල් වගේ දේවල් අරගෙන එන්න. විශේෂම දේ තමයි අපි කන පළතුරු වලට ඒගොල්ලෝ කිසිම අය කිරීමක් කරන්නේ නැහැ. ඉතින් අපිත් ගියා ඒ වගේ ෆාම් එකක් බලන්න. මේ ලා ෆර්නිඩොලොජි ජුමේවිල් කියන ලස්සන ගමේ තමයි මේ ගොවිපළ පිටලා තියෙන්නේ. මම කලින් කිව්වා වගේම ඇතුල් වෙන්න නම් ඕගොල්ලන්ගෙන් කිසිම ගාණක් මෙතනදී ආයි කරන්නේ නැහැ. ඔයාලට විස්තර දැනගන්න ඕනේ නම් පල්ලෙහා තියෙන ඩිස්ක්‍රිප්ෂන් එකේ බලන්න අපි සියලුම තොරතුරු අන්තර්ගත කරලා තියෙන්නේ. විශේෂම කාරණාව තමයි මේ ගොවිපළට අදාළ එක ෂොප් එකක් උගුත් මේ ගොවිපළ ඇතුලේ තියෙනවා. ඒක ඇතුලේ තියෙන්නේ මොනවද කියලා ඔයාලට ඉස්සරහට බලා ගන්න පුළුවන් මේ වීඩියෝ එකේම. ඔයාලා හිතන්නේ මේ වගේ කන්සෙප්ට් එකක් අපේ ලංකාවට ආවොත් කොච්චර වටිනවද කියලා. මේ කොවිඩ් සිටුේෂන් එකේදී අපිට මේ කුෂිකර්මය කියන දේ ගොඩක් තදට දැනුණා. මම හිතන්නේ ලංකාවාසී හැම කෙනාටම ඒක ගොඩක් දැනුණා. මොකද හැම ආහාර ද්‍රව්‍යයකම මිල වැඩි වෙලා ඒ දේ වෙන්න ලොකුම හේතුව තමයි අපේ රටේ ඒ කියන්නේ ලංකාව ඇතුලේ ප්‍රමාණවත් පරිදි කෘෂිකාර්මිකයක් නැති නිසා. කෘෂිකාර්මයේ ප්‍රමාණවත් නැති නිසා. නමුත් මේ රටවල් වලට ඒ දේ එච්චර දැනෙන්නේ නැත්තේ අපි කොවිඩ් සිටුේෂන් එකට කලින් මිලට ගත්ත ආහාර ද්‍රව්‍ය අද මිලදී ගන්නෙත් ඒ මිලටමයි. අපිට මේ රටවල් වල මිනිසුන්ට ඒ දේ දැනෙන්නේ නැත්තේ ඒගොල්ලෝ හොඳට වවන නිසා. ආහාර ද්‍රව්‍ය හිඟයක් මේ රටවල් වල නැති නිසා. ඉතින් අපි හිතන්න ඕනම එකම දේ තමයි මොනවා තිබුණත් අපිට වැඩක් නැහැ. අපේ මූලික අවශ්‍යතා. ඒ කියන්නේ ආහාර, වාතය, ජලය කියන දේ අපිට නැත්නම් මිනිස්සෙක් විදියට අපිට ජීවත් වෙන්න බෑ. ඒ නිසා අපි මුලින්ම හිතන්න ඕනේ අපිට කන්න දෙයක් ඉස්සරෝම රට ඇතුලේ තියෙන්න ඕනේ. රටක් විදියට දියුණු වෙන්න නම් අපිට කන්න දේ වගා කරන්න ඕනේ. ඉතින් ඔයාලා හිතන්න මේ වගේ කන්සෙප්ට් එකක් අපේ රටටත් ගෙනිච්චොත් අපේ ගොවි මහතුරුන්ට ඒකෙන් ලැබෙන වාසි කොච්චරද? එයාලට අතරමැදි පාවිච්චි කරන්නේ නැතුවම ඒගොල්ලන්ගේ නිෂ්පාදන පාරිභෝගිකයන්ට විකුණන්න පුළුවන්. පාරිභෝගිකයෙක් විදිහට ඒගොල්ලන්ට පුළුවන් අලුත් පළතුරු එළවලු ආදී එකම තැනකින් අඩු මිලකට සමහරවිට අඩු මිලක මිලදී ගන්න පුළුවන්. සමාජයක් විදිහට පුංචි දරුවෙක්ට උනා මෙතනට ගිහිල්ලා මේ ගොවිපළ ඇතුලේ වෙන්නේ මොනවද කියලා ඇස් දෙකෙන් දැක ගන්න පුළුවන්. ඒ කියන්නේ අනාගතයේ කෘෂිකර්මයට ඒක ගොඩක් වටිනවා. ඉතින් යමක් හිතන්න මේ වගේ කන්සෙප්ට් බලලා අපේ රටේ ක්‍රියාත්මක කරන්න පුළුවන් නම් ඊටාම වටිනවා. රට වටේටම මුහුද. දොඩම් ගෙඩියක් කාලා ඇටයක් නිකක් මිසින්කත් පැලයක් පැලවෙන අපේ රට ඇතුලේ කොච්චර සම්පත් තියෙනවද? ඒ සම්පත් වලට හරි තැනක් දුන්නා නම් හරි විදියට ප්‍රයෝජනෙ ගත්තා නම් අපිටත් අද මේ වගේ රටවල් වලට එන්න ඕන කමක් නැහැ. අපි හැමෝම ආදරෙයි අපේ රටට. මම හිතනවා අද වීඩියෝ එක ඔයගොල්ලන්ට ගොඩක් ප්‍රයෝජනවත් වෙන්න ඇති කියලා. ආයෙත් ලස්සන වීඩියෝ එකක් අරන් අපි ඔයාලගේ ගෙදරට එන්න. එතකන් ඔයගොල්ලෝ හැම දිනකටම සුබ දවසක්.